සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද aliexpress එකෙන් මොකක් හරි භාණ්ඩයක් තෝරනකොට ඒ භාණ්ඩය හොඳම එක තෝරගන්න. ඒ කියන්නේ මොකක් හරි භාණ්ඩයක් තෝරනකොට අපි හිතමු ඔරලෝසුවක් කියලා. ඔරලෝසුවක් තෝරනකොට කොහොමද අපිට ෂුවර් ඔරලෝසුව එහෙම නැත්නම් හොඳම ඔරලෝසුවක්. හොඳම ඔරලෝසුවක් කියන්නේ මේක ඩැමේජ් වේවිද? ගෙදරට ඒවිද? එහෙම නැත්නම් මොකක් හරි වෙලා තියෙවිද? මේව නැතුව කිසි ප්‍රශ්නයක් නැතුව සුපිරිම ඔරලෝසුවක්. එහෙම නැත්නම් මුකුත් අවුලක් නැති හොඳ ඔරලෝසුවක් කොහොමද අපේ ගානට අපි තෝරගන්න කියලා. ඉතින් aliexpress ගැන මම ඊට කලින් වීඩියෝ එකක් කරා. ඒක මම යට link එකේ දාලා තියන්න. ඉතින් අපි එන වීඩියෝ එකට යමු. හරි. අපි අද search කරලා බලමු watch කියලා. watch for men කියලා ආවා. මේක මේ ටික close කරලා දාමු. හරි. ඔන්න තියෙනවා ඔරලෝසු. දැන් ඔයාලට පේනවා ඇති මෙතන කේක් ඔරලෝසු දෙනවා. දැන් ගොඩක් දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක් තමයි. ඒකයි මම කරේ. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් කියන්නේ මගෙන් අහලා තිබුණා මේ මගේ ඉස්සෙල්ලා වීඩියෝ එක බලපු කීප දෙනෙක් කොහොමද භාණ්ඩයක් තෝරනකොට හරියට තෝරන්නේ ඒ ටික පැහැදිලි කරන්න කියලා. ඉතින් ඒක නිසා තමයි මම මේක පැහැදිලි කරන්න ගත්තේ. දැන් මෙතන ඔයාලට පේනවා ඇති මේම විවිධ වොච් වර්ග තියෙනවා. කොහොමද අපි මේකෙන් එකක් තෝරගෙන මේක හරියට ගෙදරට ඒවිද මේක ඩැමේජ් නැති වේවිද? ඒ වගේම මේ භාණ්ඩය ගෙදරට ආවේ නැතොත් කොහොමද අපි මේක සෙල්ල සල්ලි දේවිද? සෙල්ල සල්ලි නොදේවිද? මේ වගේ ඒවා තෝරන්නේ කොහොමද කියලා. හරි මුලින්ම ඔයාට ඕන ගාන ගහන්න. දැන් අපි හිතමු අපි ගමු 1.10 අතර කියලා. හරි ඔයාට මේ වගේ වොච් ටිකක් එනවා. ඊට පස්සේ free shipping අනිවාර්යෙන් free shipping ටික එක දාන්න. නැත්නම් සමහර භාණ්ඩ වල ඔයා දැකලා ඇති භාණ්ඩයට වඩා මිලයි ගෙන්නන්න යන ගාන. ඒක අපරාධනේ. දැන් භාණ්ඩේ ඩොලර් 5 නම් ගෙන්නන්න යන ඩොලර් 10ක්. එහෙම සීනුත් වෙනවා. ඒක නිසා අනිවාර්යෙන්ම free shipping ටික එක දාන්න. හරිද? ඊට පස්සේ මේකත් ඕනනම් දාන්න. එතකොට හොඳ භාණ්ඩ එනවා. එතකොට අරු මේකෙන් කියන්නේ දැන් මේ ගොඩක් ගෙන්නලා මේ රේටින් එක දෙන්නේ. හරිද? අපි භාණ්ඩ ඇතුළට ගියාම මේක ඔයාලට පෙන්නන්නම්. හරි. ඊට පස්සේ මේවත් දාන්න. with items එනවා. හරි. කමන්නේ. watch කියලා දාමු. හරි. මේකට වැඩි. හරි. දැන් අපි මෙන්න මේක බලමුකෝ. හරි. ඒ වගේම අමතකුණා මේක බලන්න ඉස්සෙල්ලා ඔයාලට ඕන බ්‍රෑන්ඩ් එක මෙතනින් තෝරගන්න පුළුවන්. ඒ වගේ දැන් මෙතන මේක බ්‍රෑන්ඩ් එක වෙනකොට දැන් සමහර ඒවා අපි තෝරනකොට මෙතන විවිධ බ්‍රෑන්ඩ් තියෙනවා. ඒ වගේ විවිධ සයිස් එක තියෙනවා. ඒ කියන්නේ දැන් සමහර ඒවා තෝරනකොට අපි හිතමු වෙන මොකක් හරි තෝරනවා නම් මේකේ සයිස් එක ඒ ඔක්කොම මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වම් අත පැත්තෙන් මගේ මවුස් එක තියෙන පැත්තෙන්. හරි. ඊට පස්සේ අපි මේ වොච් එක බලමු දැන්. මේ වොච් එක ඕපන් වෙනවා. හරි. වොච් එක තියෙනවා මුලින්ම වොච් එකට ගියාට පස්සේ මේක ශ්‍රී ලංකාව RM 90 days bio protection එකක් තියෙනවා. ඒ කියන්නේ ආයිමත් මනි දෙනවලු ආවේ නැතොත්. හරිද? එනවා. ඒ කියන්නේ 90 day bio protection එකක් තියෙනවා. ඊට පස්සේ ශ්‍රී ලංකා හරි ශ්‍රී ලංකාවට මේවා කරනවා. ඒ වගේම මේක රැකින්න ඔය වගේ ඩීටේල්ස් ටිකක් මෙතනින් 30යි 50යි days යනවා. දවස් 30යි 50යි අතර. ඒ වගේම සමහරව අහනවා මේ 30යි 50යි අතර දීලා තියෙනවනේ. දැන් දවස් 50කුත් යනකොට සමහර ඒවා දැන් මගේ කීප දෙනෙක්ම අහලා තිබුණා. දවස් එයාට භාණ්ඩ මේ දීලා තියෙන දින සමහර ඒ කියන්නේ අපි හිතමු 50 කියලා 50න් පිරිලා භාණ්ඩ ඇවිල්ලා නැහැ. එතකොට මොකද්ද කරන්නේ? හැබැයි භාණ්ඩ 50න් ඇවිල්ලා නැහැ. හැබැයි සෙලර් මැසේජ් එකක් දාලා තියෙනවා. තවත් දවස් 10ක් සෙලරට දෙන්න කියලා. ඒ කියන්නේ ඔයාලා ඉවසන් ඉන්න දවස් 10ක් දීලා කියලා. එහෙම දුන්නොත් අනිවාර්යයෙන්ම සෙලර් එනවද කියලා ඔයාලා බලන්න. ඊට පස්සේ ඔයාලට සල්ලි ඉල්ලීමේ හැකියාව තියෙනවා. සෙලර් කියනවා නම් ඉස්සරහට දික් කරන්න කියලා. එහෙම නැත්නම් සල්ලි දෙන්න නැත්නම් ඔයාලට eBay එකට සමා වෙන්න ඕන aliexpress එකට පැමිණිලි කිරීමේ හැකියාව තියෙනවා. හරි. අපි ඒක කතා කරලා නිකන් කතා කරේ එතන. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔරලෝසුවේ විවිධ දේවල්. ඒ කියන්නේ ඩීටේල්ස්. හරි. ඔරලෝසුවේ විවිධ හැඩ ඔය වගේ දේවල් විවිධ ඒවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයා භාණ්ඩයක් ගන්න නම් බලන්න ඕන මේකේ ෆීඩ්බැක් එක. ෆීඩ්බැක් එක මේකේ 0.0ට. ඒ වගේම කස්ටම් රිවිව්ස් නෑ. එහෙනම් මේ වගේ භාණ්ඩයක් ගන්න එපා. මොකද එහෙම කියන්නේ මේ වගේ භාණ්ඩයක් කස්ටම් රිවිව් ගන්න නැති භාණ්ඩයක් මම නම් කවදාවත් ගෙන්නලා නෑ. එහෙම ගන්න එපා කියලා තමයි මම කියන්නේ. හරි. දැන් අපි දෙවෙනි වොච් එක බලමු. එහෙනම් බලවලා යන්න. ඔයාලට අත්දැකීමක් ලැබෙන්න. හරි. මේකේ 93.6 පොසිටිව් ෆීඩ්බැක් අවුලක් නෑ. 93 90ටවත් වඩා තියෙනවා නම් සාමාන්‍යයෙන් අවුලක් නෑ. හරිද? සමහර ඒවා තියෙනවා 80 ගණන් හොඳ ස්ටෝර්ස්. ඒ කියන්නේ හොඳට සෙලර් ඉන්නවා. හොඳ සෙලර් 80 ගණන් අවුලක් නෑ. බලලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේගොල්ලෝ 90යි ගැරන්ටියක් දෙනවා. මෙන්න මේක වැදගත් එකක් කස්ටමර් රිවිව් එක. කස්ටමර් රිවිව් එකක් මෙතන 529ක් තියෙනවා. කියන්නේ මෙයා ගොඩක්
සෙල් කරපු කෙනෙක්. ඉතින් මෙයා මට හිතෙනවා මෙන්න තරු 5 ස්ටාර් දීලා තියෙනවා 66ක්. හොඳයි වගේ තේරෙනවා. හරි. දැන් අපිට බලන්න තියෙන්නේ මොනවද මේ කස්ටම් රිව් එකේ දීලා තියෙන්නේ. ඒ කියන්නේ කස්ටම් රිව් එකේ මෙයා තරු ගන්න මෙයා මොනවද කියලා තියෙන්නේ. දැන් very good quality ඔය වගේ ඒවා තියෙනවා. ඊට වගේම ඔයාලට මේක සමහර අයිටම් තියෙනවා මේ ඔරලෝසුව මේකේ තියෙන විදියටම නැති ඒවා. එතකොට කස්ටම් රිව් එකෙන් ඒක කස්ටම් රිව් එක බැලුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේක නම් මේකේ තියෙන විදියට ඒ කියන්නේ ඒකම මේ පටියම් සමානයි. හරිද? තෑන්ක්ස්. ඔය වගේ ඒවා තියෙනවා මේ ඔයාලට පේනවා බැලුමට සාමාන්‍යයෙන් දැන් සමහර ඒවා බැලුවට පස්සේ කය කනිසෙලට බැනලා තියෙනවා. ඒ වගේම දාපු බාණ්ඩ නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. ඔය වගේ ඒවා කස්ටම් රිව් එකේ තියෙනවා. දැන් මේක බැලුවට පස්සේ ඔයාලට ෆොටෝස් වලට ගිහිල්ලා උනත් බලන්න පුළුවන්. පේනවා හොඳයි කියලා. හරිද? ඊට පස්සේ ඔයාලා බලන්න මෙතනින් ඕන කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. කලර් එක සිලෙක්ට් කරලාගෙන මෙතනින් ඔයාලට රිව්ස් ගන්න බලන්න පුළුවන්. ඊට පස්සේ ඕඩර්ස් ගන්න බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ සෙලර් කෙනෙකුට මේ ගන්න වගේ අවුලක් නැහැ. ඔය වගේ ටික බලාගෙන මෙතන තියෙනවා ශ්‍රී ලංකන් shipping method ටික තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතනින් මම ඉස්සෙල්ලා වීඩියෝ එකේ කිව්වා 15-27 days අතර ගෙන්න ගන්න පුළුවන්. තා US dollars 50ක් දීලා. එහෙම වැඩක් නැහැනේ. normal අපිට free shipping කරගත්තම ඇති. ඉතින් මේ දෙකේ වෙනස තමයි මේක tracking කරනවා මේක tracking කරන්නේ නැහැ. ඉතින් මේ අපිට අවුලක් නැහැ. බාණ්ඩ එනවනේ නැත්තම් ඔයාලට සල්ලි ගන්න මේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ buy now දුන්නාට පස්සේ ඔයාලට watch එක ගන්න පුළුවන්. ඒ වගේම අපි බලමු තාමක් හරි බාණ්ඩයක්. අපි බලමු hand free bluetooth එක බලමු. දැන් මේ වගේ ඒවා නම් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. සමහර සෙල්ලලා හොරාට ඒ කියන්නේ සමහර ඒවා වැඩ නැහැ. ඒ වගේ ඒවා වෙනවා. දැන් මේ ගත්තට පස්සේ 90% එකක් තියෙනවා. ඊට පස්සේ කස්ටම් මේවා අනිවාර්යෙන් මේවා ගෙන්නනවා නම් අනිවාර්යෙන්ම කස්ටමර් රිව් එකක් බලන්නම ඕන. මොකද මේවා එහෙම බලන්න නැතුව ගෙනාවට පස්සේ සමහර ඒවා වැඩ කිරීමේ හැකියාවක් නැහැ ගොඩක් ඒවා. මේවා ගෙන්නුවට පස්සේ හරිද මේවා නෑ දැක්කනේ නැති ඒවා අනිවාර්යෙන්ම ගෙන්නන්න එපා. එකක් තියෙනවා. 5 ස්ටාර් දීලා top brand මෙයාට තියෙනවා customer reviews same as the higher seller is good product බලමු ඒක විදියමදයි කියලා. හරි දැක්ක නේද? ඒ වගේ ඒක විදියෙන් මේවා තමයි අපි ගෙන්නන්න ඕන. ඔය වගේ ටිකක් තමයි අද දැනුවත් කරේ මේ වීඩියෝ එක මම ගෙනාවේ නිකන්. ඒ කියන්නේ ගොඩක් දෙනෙක් අහලා තිබෙච්ච නිසා කොහොමද අපි භාණ්ඩයක් ගෙන්නනකොට බලාගන්නේ කියලා. ඒ වගේම තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලපු ඔයාටත් අනිවාර්යෙන් මොකක් හරි අදහසක් ඇති. ඒ අදහසත් අනිවාර්යෙන්ම යටින් comment කරන්න. එහෙනම් ජය වේවා. ගිහින් එන්නම්.